තාව පිළිබඳව කරුණු ඉදිරිපත් කිරීමට අවස්ථාව ලැබීම පිළිබඳව මම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට අවස්ථාවක් ලැබීම පිළිබඳව. මුලින්ම ගරු කතානායකතුමනි විදේශ අමාත්‍යාංශයේ විශේෂපතය හා විදේශ අමාත්‍යාංශයට කළ හැකි කාර්ය ප්‍රමාණය පිළිබඳ අවබෝධයක් තියෙන්නට ඕන විදේශ අමාත්‍යාංශය ගැන කතා කරනවා. දෙවෙනි එකේ තාමත්ම වැදගත් දේ තමයි අපි මේ කතා කරන්නේ පෞද්ගලික අවුරුද්දේ තිබුණු ප්‍රගතිය හා ඉදිරියේ වැඩපිළිවෙල පිළිබඳව. මේක අවස්ථාවක් කරගෙන අවුරුදු 10කට ඉස්සෙල්ලා අපි කිසිම සම්බන්ධයක් නැති කාලයක සිද්ධ වෙච්ච දේවල් එකිනෙකාට මඩ ගහන්න මේක උපයෝග කරගන්නවා නම් වැදගත් පාර්ලිමේන්තුවේ කාලය නිකන් නාස්ති කරන එක තමයි හොඳ. මේක හොඳයි මේ අර ගැලරියට කතා කරන එක තමයි. අරු කතානායකතුමනි පෞද්ගලික අවුරුදු දෙක තුල අපිට ජාත්‍යන්තර වශයෙන් විශාල අභියෝග රාශියකට මුහුණ දෙන්න සිද්ධ වුණා. සියලු දෙනාම දන්නවා එක්තරා කාලයකදී ශ්‍රී ලංකාව පිළිබඳව ජාත්‍යන්තර වශයෙන් අපි ජාත්‍යන්තරව එක රටවල් හා සම්බන්ධව ඔවුන්ගේ පොලිසි වලට අනුව අනුගත වුණයි කියලා කියනවා. අපේ විශාලම අභියෝගය තමයි ශ්‍රී ලංකාව එතෙක්කල් රැකගෙන හිටපු නොබැඳි ප්‍රතිපත්තිය තවදුරටත් ඉදිරියට අරගෙන යමින් සියලුම රටවල් එක්ක කොහොමද සම්බන්ධතා පවත්වා ගමින් අපිට තිබෙන විශාලතම දේශීය සම්පත වන අපේ පිහිටීම උපයෝගී කරගෙන වඩා හොඳ අනාගතයක් ශ්‍රී ලංකාව වෙනුවෙන් නිර්මාණය කර දීමට අපේ විදේශ ප්‍රතිපත්තිය කොහොමද මෙහෙවන්නේ. අපි ඉංග්‍රීසියෙන් කියනවා the proof of the pudding is on the eating කියලා. අපි බලන්නට ඕන පෞද්ගලික ටිකේ අපි අද වනකොට ජපානයත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තිබෙනවා. චීනයත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඉන්දියාවත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඇමරිකාවත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. මැද පෙරදිග රටවල් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඒ කොච්චර දුරට කිව්වත් අපි හිතනවා පෞද්ගලික කාලේ අපිට ලැබිච්ච ලොකුම අභියෝගය තමයි ණය ප්‍රතිසංස්කරණය කිරීමේදී ඩෙට් රීස්ට්‍රක්චරින් වලදී එකිනෙකට වෙනස් අදහස් ඇති රටවල් සියල්ල කොහොමද ඉක්මනට කැමති කරවගන්නේ. ඒක තාමත්ම බරපතල දෙයක්. රාත්කර ජනාධිපතිතුමාගේ නායකත්වය යටතේ මුදල් අමාත්‍යවරයා හැටියට අපිට මේ රටවල් සියල්ල කළමනාකරණය කර ගැනීම සඳහා විශාල වගකීමක් පැවරලා තියෙනවා. හුඟක් අය කිව්වා මේක කවදාවත් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි කියලා. හැබැයි අපිට පුළුවන් වුණා මාර්තු මාසයේ වෙනකොට ඉන්දියාව පැරිස් ක්ලබ් එක චීනය පැරිස් ක්ලබ් එකේ රටවල් 17ක් ඉන්නවා සම්බන්ධ කරගෙන මේක සඳහා අවශ්‍ය මුල් අන්ඩර්ටේකින් එක ලබා ගන්න. විශාල ජයග්‍රහණයක්. ඒ හින්දා තමයි අපිට IMF එක පළවෙනි ට්‍රාන්ච් එක ලබා ගන්නට පුළුවන්. මට මතකයි අපි සම්පූර්ණයෙන්ම කොන්සන්ට්‍රේට් කරලා තිබුණේ චීනයයි ඉන්දියාවයි පැරිස් ක්ලබ් එකයි. ජපානය නායකත්වය දුන්නා පැරිස් ක්ලබ් එක තුල අපිට ජනාධිපතිතුමාගේ ඒ පෞද්ගලික සම්බන්ධතාව විශාල වශයෙන් උපකාරී වුණා ඒකට. නෑ කියන්නට බෑ කාටවත්. ඒ කාලය තුලදී අපිට තිබුණු අභියෝග ජය ගැනීමේදී අන්තිම අවස්ථාවේදී අපි දැනගත්ත අපිට තිබුණේ දවස් 3යි අපි ඒ අනිත් රටවල් සම්බන්ධ වෙලා තිබුණා. නමුත් ඉරානයටයි සෞදි අරාබියාවටයි කුවේට් වලටයි පාකිස්තානයටයි කතා කරලා තිබුණේ නැහැ කියලා. අපිට තිබුණේ පැය 48යි. මට මතකයි මම එතකොට හිටියේ එංගලන්තේ පොදු රාජ්‍ය මණ්ඩලයේ විදේශ මන්ත්‍රීවරුන්ගේ සාකච්ඡාවකට සහභාගී වෙලා ටෙලිෆෝන් කෝල්ස් තමයි සම්පූර්ණයෙන්ම ෆැක්ස් ටිකක් කරා ටෙලිෆෝන් කෝල්ස් ටිකක් කරා ඔවුන්ගේ එම්බැසඩර්ස් වලට කතා කරා ඒ රටවල් හතරම පැය 48ක් යන ඉස්සෙල්ලා ඔවුන්ගේ එකඟතාවයට අපි ලබා දුන්නා. මේකෙන් පෙන්눔 කරන්නේ අපි යම් කිසි දෙයක් හරි විදියට කරලා තියෙනවා කියන්නේ. ඊට පස්සේ හැමෝම ජාත්‍යන්තර සංගර විවිධ ආයතන ප්‍රකාශ කරා චීනයෙන් මේකට කැමැත්ත ලබා ගන්න බැරි වෙයි කියලා. නමුත් ජනාධිපතිතුමා චීන ගරු ජනාධිපතිතුමා හම්බුණා. එතුමාට කතා කරන්නවත් තිබුණේ නැහැ. ඒත් ඉස්සෙල්ලම එක්සිම් බැංක් එකෙන් ප්‍රකාශ කරලා තිබුණා ඔවුන් එකඟතාවයක් ඇති කරලා තිබෙනවා කියලා. ඒ අනුව අපිට පුළුවන් වුණා ඔෆිෂියල් ක්‍රෙඩිට් කමිටි OCCC එක සම්බන්ධ කරගෙන ගිය සතිය වෙනකොට ඔවුන් ඔවුන්ගේ කැමැත්ත දබා දුන්නා. විශාල ජාත්‍යන්තර ජයග්‍රහණයක්. මේක නෑ කියලා කියනවා නම්
කුවකකම තමයි ඒක පිටිපස්සේ තියෙන්නේ. ඒ හින්දා අපිට හැකියාව ලැබිලා තියෙනවා ලබන 12 වෙනිදා වෙනකොට මේක බොහෝ විට IMF බෝඩ් එකට යයි. IMF දෙවනි ට්‍රාන්ච් එක අපිට හම්බ වීමේ විශාල සම්භාවිතාවයක් තියෙනවා. ඒ තමයි මෙරට නැවත බංකොලොත්වාවේ මුදා ගැනීම සඳහා තබන අඩිතාලම. ඒක ඉබේ සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. ඊට පස්සේ අපේ අමාත්‍යාංශය ඉතාමත්ම ළඟින් වැඩ කරනවා විදේශ රැකියා අමාත්‍යාංශයත් එක්ක, ටුවරිසම් අමාත්‍යාංශයත් එක්ක සහ ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යාංශයත් එක්ක. ගිය අවුරුද්දේ මේ තියෙන බාධක සියල්ල තියෙද්දි අපිට පුළුවන්කම ලැබිලා තිබෙනවා ලංකාවට ඩොලර් බිලියන 1.5ක බංකොලොත් වෙලා තියෙන රටකට ආයෝජන ඇති කරගන්න. කවුරු හරි නැහැ කියනවනම් ඊළ සංඛ්‍යා ලේඛන බලන්න දිලුම් අමෘගම ඇමතුමත් එක්ක වාඩි වෙලා. දෙවෙනි එක ගිය අවුරුද්දේ මුළු ලංකාවට මාවේ සංචාරකයෝ ලක්ෂ 7යි. 7,19,000යි. අද මේ වෙනකොට 15 ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. 100ක වර්ධනයක් ලැබිලා තියෙනවා. ඒ වර්ධනය පිටිපස්සේ අපිට හැකියාව ලැබිලා තියෙනවා පිටරට අපි දිගින් දිගටම පහුගිය අවුරුද්ද තුල මාසෙන් මාසෙට වගේ සියලුම විදේශ තානාපතිවරුන් කැඳවලා ලංකාවේ වර්තමාන තත්ත්වය පිළිබඳව උන්ට කරුණු ඉදිරිපත් කරලා ආර්ථික තත්ත්වය පිළිබඳව කරුණු ඉදිරිපත් කරලා ජනාධිපතිතුමා බාරගත්තට පස්සේ අපි තෙල් පෝලින් ටික ඉවත් කරා කියන එක, අපි බෙහෙත් හිඟය නැති කරයි කියේ, අපි ගෑස් හිඟය නැති කරයි කියපේ, අපි මේ රටේ පැය 24ම විදුලි බලය තියෙනවා කියන එක පෙන්눔 කරපු හින්දා අපිට පුළුවන් වුණා ඇඩ්වර්ස් ට්‍රැවල් ඇඩ්වයිසරිස් ඔක්කොම රිප්ලේස් කරගන්න. ඒ හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා අද වනකොට ඒ විශාල වර්ධනය සංචාරක කර්මාන්තය තුළ ඇති කරගන්න. ඒකත් එක්ක අපි විවිධ රටවල් එක්ක සාකච්ඡා කරලා අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා ලංකාවත් එක්ක ගනුදෙනු නොකරපු විශාල අලුත් එයාලයින්ස් ලංකාවට ගෙන්න ගන්න. එයා චයිනා එක, මලින්ඩෝ එයාලයින් එක, තායි ආයේෂියා එක, විස්ටාරා එක, එයා අස්ථානා එක, ස්පයිස් ජෙට් එක, ඊට පස්සේ එයා සීෂෙල්ස් එක, එයා අරාබියා එක. මට හිතනවා ළඟදිම මට මං පහුගිය සතියේ කතා කරාම සෞදි අරාබියාවේ ආර්ථික කටයුතු පිළිබඳ අමාත්‍යතුමා කිව්වා ඉක්මනට සෞදියා එයාලයින් එකත් ලංකාවට ගේනවා. එතකොට මේ ක්‍රමවත්ව අපි වැඩ කරලා තියෙන හින්දා විශාල වර්ධනයක් ඒ තුලින් ලැබිලා තියෙනවා. විදේශ රටවලට සේවකයන් යවීම මම හිතනවා අපේ ගරු විදේශ රැකියා සම්බන්ධ කැබිනට් අමාත්‍යතුමායි පිළිබඳව කරුණු ඉදිරිපත් කරයි. නමුත් ගිය අවුරුද්දේ 3,14,000ක් ගියා. මේ අවුරුද්දේ 2,75,000ක් මේ වෙනකොට ගිහිල්ලා තියෙනවා නොවැම්බර් අවසන් වෙනකොට. එතකොට ඒකෙන් ලැබුණු මුදල් අපි දන්නවා සමහර අය කිව්වා ලංකාවට මුදල් ලෙවන්න එපා කියලා. ප්‍රේක්ෂණ. ඒ ප්‍රේක්ෂණ 70%ක පමණ වර්ධනයක් ලැබිලා තියෙනවා. ඒ තොරතුරු ලබා දෙයි. මම ඒක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ හින්දා අපිට තිබුණු අභියෝග අපි කළමනාකරණය කරගෙන තිබෙනවා. කාලෙන් කාලට එන අභියෝග ඉතාමත්ම අධිකයි. මේ අවස්ථාවේ අපිට තියෙන විශාලම අභියෝගය තමයි අපි කොහොමද බංකොලොත් වෙලා තියෙන මේ රට නැවත ගොඩනගා ගැනීමේදී විදේශ ප්‍රතිපත්තිය සඳහා අනුගත කරන එක. ඒ පළවන පියවර හැටියට අපි ණය ප්‍රතිසංස්කරණය කිරීම සඳහා ජාත්‍යන්තර ප්‍රජාවේ සහයෝගය කොහොමද ලබා ගන්නේ? අපේ තානාපති නිලධාරීන් විවිධ රටවල් වල නිදි නොමර හැම වෙලාවෙම තමන්ගේ කටයුතු ඒ විදිහට ඉෂ්ට කරලා මහ බැංකුව භාණ්ඩාගාරය අතිකර ජනාධිපතිතුමාගේ උපදෙස් මත ක්‍රියාත්මක කරපු හින්දා අපිට මේ ජයග්‍රහණ ඉතාමත්ම කෙටි කාලයකින් ලබා ගැනීම සඳහා අවස්ථාව ලැබිලා තියෙනවා. ජනාධිපතිතුමා පහුගිය කාලේදී ඉන්දියාවට, චීනයට, ජපානයට සහ මෑතකදී ඩුබායි නගරයට ගියා. ජර්මනියට ප්‍රථම වතාවට කාලයකට පස්සේ ශ්‍රී ලංකාවේ නායකයෙක් ගියා. ප්‍රංශයට විශාල කාලයකින් පස්සේ නායකයෙක් ගියා. පංච ජනාධිපතිතුමා ලංකාවට ආව ප්‍රථම වතාවට. පංච ජනාධිපතිතුමා අපි මෑතකදී හම්බ වුණා ඩුබායි නගරදී. විශාල සම්බන්ධතා අපි ගොඩනගාගෙන යාම සඳහා එක විශාල උපකාරයක් වෙලා තියෙනවා
ඔවුන් අපිත් එක්ක සාකච්ඡා කිරීම පැරිස් ක්ලබ් එක තුල විශාල වශයෙන් උපකාරයක් වෙලා තියෙනවා කියන එක අපි කියන්නට ඕන. මේ බංකොලොත් වෙලා තියෙද්දිත් පවා පහුගිය අවුරුද්ද තුල DFC ආයතනය Development Finance Corporation of USA ආයතනය විසින් ලංකාව තුල පහුගිය කාලය තුලදී දල වශයෙන් බිලියනයකට පමණ ඇමරිකානු ඩොලර් බිලියනයක පමණ ආයෝජනයක් කරලා තියෙනවා. මෑතකදම කළමු ආයෝජනය අදානි සමාගමත් එක්ක අනුබද්ධව කොළඹ වරායේ පර්යන්තයක් ගොඩනැගීම සඳහා ඇමරිකානු ඩොලර් 533ක ආයෝජනයක් කරලා තියෙනවා. ඉතින් මේවා මම හිතන්නේ ඉබේ සිද්ධ වෙන දේවල් නෙවෙයි. මේ සම්බන්ධයෙන් යම් වගකීමක් ඇතුව වැඩ කරන්නට ඕන. දර්ශනයක් ඇතුව වැඩ කරන්නට ඕන. ඒ නායකත්වයේ ජනාධිපතිතුමා දීපු හින්දා අපිට හැකියාව ලැබිලා තියෙනවා ඊට අවශ්‍ය සහයෝගය ලබා දීම සඳහා. ඊට පස්සේ ජාත්‍යන්තර වශයෙන් අපි කිසිම අවස්ථාවකදී අපේ ප්‍රතිපත්ති පාවලා දීලා නැහැ. අපි විශේෂයෙන්ම මේ දැන් යන ඊශ්‍රායල පැලස්තීන යුද්ධයේදී පැලස්තීන ජනතාවගේ ස්වයං නිර්ණීය අයිතිය වෙනුවෙන් දිගින් දිගටම පෙනී ඉඳලා තියෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානය තුල the Committee on Israeli Practices on Occupied Territory in Palestine කියන ඒ කමිටුවේ නායකත්වය අද ශ්‍රී ලංකාව දරනවා. අපේ මොහන් පීරිස් නිත්‍ය නියෝජිතතුමා තාමත් හොඳ වාර්තා රාශියක් එතුමා නිර්දේශත් එක්ක ලබා දීලා තියෙනවා. ජාත්‍යන්තර වශයෙන් අපිට විශාල කීර්තියක් එකකින් අත් වෙලා තිබෙනවා. ඒක අපි කියන දෙයක් නෙවෙයි. පහුගිය තිකේ තිබුණු ඡන්ද විමසීම් කීපයක් තිබුණා. ශ්‍රී ලංකාව තමන්ගේ කැන්ඩිඩේට්ලා ඉදිරිපත් කරපු. එකක් තමයි UNICEF එකේ ආසියානු කලාපයේ තෝර ගැනීම සඳහා. පහුගිය දතියේ පැරිස් වල තිබ්බා ශ්‍රී ලංකාව ඡන්ද 144ක් ඡන්ද දීපෝ රටවල් 188කින් අරගෙන තුන්වන ස්ථානයට පත් වුණා. අපිට පුළුවන්කම වුණා මේ ප්‍රශ්න තියෙද්දිත් ඕස්ට්‍රේලියාවට වැඩියෙන් දකුණු කොරියාවට වැඩියෙන් ඡන්ද ප්‍රමාණයක් අරගෙන ජාත්‍යන්තර ප්‍රජාව තුළ අපි පිළිබඳව තියෙන විශ්වාසය වැඩි කරගන්න. ඊට පස්සේ අපි තිබුණා practices of protection of minorities කියන කමිටුව සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව අපේ කැන්ඩිඩේට් කෙනෙක් ඉදිරිපත් කළා. ඒකෙදිත් අපිට හැකියාව ලැබුණා තුන්වන වැඩිම ඡන්ද ප්‍රමාණය අරගෙන ඒකට තෝරාපත් කර ගැනීම සඳහා ශ්‍රී ලංකාවේ හිටපු තානාපති තුමෙක්ව තුන්වැනුව අපි දැක්කා තමස්ම සංවිධානාත්මක ලෙස ලංකාවේ TSS එක ට්‍රැෆික් සෙපරේෂන් ස්කීම් එක ඒ කියන්නේ අපේ නැව් ගමනාගමනය කරන මාර්ගය වෙනස් කිරීම සඳහා ඉල්ලීමක් කරලා තිබුණා. යම් යම් ජාත්‍යන්තර ආයතන එකතු වෙලා අපි හිතනවා ඒක පිටිපස්සේ භූ දේශපාලනය තිබුණයි කියලා. අපේ ගාල්ලේ සහ හම්බන්තොට වරායවල වටිනාකම අඩු කරන්නට ඒකෙදී ඉන්ටර්නැෂනල් මැරිටයිම් ඕගනයිසේෂන් එකේ IMO එකේ අපිට හැකියාව තිබුණා ඊජිප්තුව ඇල්ජීරියාව චීනය ඉන්දියාව පාකිස්තානය සම්බන්ධ කරගෙන කැනඩාව විතරයි විරුද්ධ වුණේ. කැනඩාව අපේ සියලු දේවල් වලට විරුද්ධ වෙනවා දේශපාලන කරුණු අනුව. අපිට පුළුවන් වුණා ඒක ඇජෙන්ඩා එකෙන් ගලවලා දාන්න. ඇජෙන්ඩා එකෙන් ඒක තර්ක කරන්නවත් අවස්ථාව ලැබුණේ නැහැ. ඇජෙන්ඩා එකෙන්ම ගලවලා දැම්මා. කතානායකතුමනි අනුව අපි යම්කිසි දෙයක් හරියට කරනවා කියන එක පිළිබඳව අපිට අවබෝධයක් තියෙනවා. අපි දැක්කා අපිට තාමත්ම අමාරු තීරණයක් ගන්න සිදු වුණා එක්ස්පෝ එකේදී කාටද සහයෝගය දෙන්න කියලා. හිටපු ගරු විදේශ කටයුතු අමාත්‍යතුමා ඒ පිළිබඳව 2021 දෙකේදී තීරණයක් කරලා තිබුණා සෞදි අරාබියාවට සහායක දෙන්න. ඒක ඡන්දය පැවැත්වුණා ගිය සතියේ. සෞදි අරාබියාව ලබා ගත්ත ගරු විදේශ කටයුතු අමාත්‍යතුමනි හිටපු ජී.එල්. පිරිස් මැතිතුමනි ඡන්ද 119ක්. දකුණු කොරියාවට ලැබුණේ ඡන්ද 29යි. ඉතාලියට ලැබුණේ ඡන්ද 17යි. පැරිස් වල ක්ලබ් එක. ඒ අනුව අපි ගත්තේ තීන්දුව හරි. ඔබතුමා ගත්ත තීන්දුව හරි කියලා හිතලා මම ඒක දිගටම පවත්වාගෙන ගියා. ඒක සාධාරණීකරණය වෙලා තියෙනවා අද වෙනි. ඒ කියන්නේ අපි ගත්ත
තීන්දුව තීරණ මත අපි රැඳිලා තිබිලා ග්ලෝබල් සවුත් එකත් එක්ක අපි යම්කිසි පැක්ට් එකක් සහයෝගයෙන් කටයුතු කිරීම හින්දා අපිට දේශපාලන වාසි රාශියක් ලැබිලා තියෙනවායි කියන එක පිළිබඳව මම විශේෂයෙන්ම අවධානය යොමු කරන්නට ඕන. ඊට පස්සේ කිව්වා අපි මම දන්නවා අපිට අභියෝග රාශියක් තියෙනවා. අපිට ප්‍රධානම අභියෝගය තමයි යම් කිසිම I think our biggest challenge is how we should not be drawn into any particular camp and seen as we are an extension of a particular country or a particular region or a particular alliance. So Sri Lankan foreign policy on the basis of the instructions given to me and also on the experience of His Excellency the President is friendship to all and enmity to none. I think we have succeeded in this. President Wickremesinghe had been able to talk to many other leaders all over the world, particularly the big powers. He visited India, he visited China, he visited Japan twice, he visited France, he visited Germany, he went to UN, he was there on the COP, he engaged with many leaders in the world and articulated Sri Lanka's vision. I think because we have done that without getting entangled into a pro-country strategy, but standing together as an independent sovereign state, we have got the respect which Sri Lanka richly deserves. As a result of which, we have been able to conclude the debt restructure to a great extent, get those assurances which are required, and were able to get the IMF first tranche, and I am certain that we will get the second tranche within the next couple of weeks. So therefore, I think we are doing certain things in the right direction. ඊළඟට ගරු කතානායකතුමනි වැදගත්ම දේ මේ කාලය තුලදී අපි ශ්‍රී ලංකාවේ ව්‍යාපාර විදේශ රටවල් වලට ප්‍රගුණ කිරීම සඳහා අපි කළ යුතු කාර්ය මොකක්ද කියන එක. ඒ හන්දහා අපි දන්නවා විදේශ අමාත්‍යාංශය තුල තිබෙනවා ඉකොනොමික් ඩිප්ලොමසි. ඒ කියන්නේ ආර්ථික කටයුතු සඳහා සහයෝගය සඳහා වෙනම දෙපාර්තමේන්තුවක්. ඒ දෙපාර්තමේන්තුව හරහා අපි මේ වනකොට විවිධ වැඩපිළිවෙල රාශියක් සිදු කරලා තියෙනවා. මේ වර්ෂය තුල පෞගිය වර්ෂය තුල එකිනෙකට වෙනස් විවිධ පුහුණු වැඩසටහන් 20කට අපේ නිලධාරීන් 40 දෙනෙක්ව සහභාගී කරවලා තියෙනවා. ඒක තුලින් අපිට අපි තාමත්ම ළඟින් ලංකාවේ තියෙන චේම්බර්ස් එක්ක වැඩ කරනවා. විවිධ අලුත් අවස්ථා කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේදී ඇෆ්‍රිකාවේදී මිඩ්ල් ඊස්ට් වල සහ සිංගප්පූරු වලට අපි ලබා ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. අපේ තානාපති නිලධාරීන් මේ සඳහා උදව් කරන්නට දිගින් දිගටම කටයුතු කරගෙන යනවා. විශේෂයෙන්ම අපේ ගරු රාජ්‍ය අමාත්‍යතුමා විශාල පරිශ්‍රමයක් හා උනන්දුවක් දරනවා. ඉකොනොමික් ඩිප්ලොමසිය පිළිබඳව සම්පූර්ණයෙන්ම කාලය කැප කරලා දිගින් දිගටම අපේ නිලධාරීන් හම්බ වෙලා චේම්බර්ස් එක හම්බ වෙලා එතුමා සමහර රටවල් වලට ගිහිල්ලා විශාල වැඩ කොටසක් එතුමා කරනවා. මම හිතනවා එතුමාගේ කතාවේදී පිළිබඳව තවදුරටත් එතුමා කරලා තියෙන දේවල් කතා කරයි කියලා. අපිට විශාල ශක්තියක් එතුමා සිටිනක විශේෂයෙන්ම මම කියන්නට ඕන අපේ කොන්සියුලර් ඩිවිෂන් එක. අපි සියලු දෙනාම දන්නවා අපේ විදේශ සේවයට ඉතා සීමා සහිත නිලධාරීන් එක්ක තමයි අපිට වැඩ කරන්න වෙලා තියෙන්නේ. ඔබ දකින්නට ඇති පහුගිය මාසයකට ඉස්සෙල්ලා ඉන්දියාවයි කැනඩාවයි අතර චල ජාත්‍යන්තර ප්‍රශ්නයක් මතු වුණා. ඒකෙදි හෙළිදරව් වුණා ඉන්දියාවේ තිබෙන කැනේඩියානු මහා කොමසාරිස් කාර්යාලයේ විතරක් තානාපති නිලධාරීන් 73 දෙනෙක් ඉන්නවා කියලා. හැබැයි අපේ සම්පූර්ණ තානාපති සේවයම ලෝකෙම ඉන්න රටවල් 55 සහ ලංකාවේ ඉන්න අංශ 24 ඔක්කොම කරන්න අපිට ඉන්නේ 164 දෙනෙක්. ඉන්දියාව අපිට ඉතාමත්ම වැදගත්ම රට.
ඒ රටේ අපේ ඉන්නේ 6 දෙනා. ඉතින් මේ සීමා එක්ක තමයි අපිට වැඩ කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. අපේ අප්‍රූව්ඩ් කාඩර් එක ගරු ඇමතුමා දන්නවා හිටපු ඇමතුමා 264යි. හැබැයි අපිට ඉන්නේ 168යි. 2018 ඉඳලා තාම අපිට රික්‍රූට් කරගන්න බැරි වෙලා තියෙනවා. දැන් අලුතෙන් අපි කතා කරලා කැබිනට් එකේ පර්මිෂන් එක අරගෙන රික්‍රූට්මන්ට් ඩ්‍රයිව් එකක් යනවා. මම හිතනවා හොඳම අය අපිට තෝරගෙන මේ විදේශ සේවයේ ශක්තිමත් කිරීම සඳහා අවස්ථාවක් ලැබෙයි කියලා. ඊට පස්සේ මම හිතනවා අපි ක්‍රමවේදයක් සකස් කරන්නට ඕන. හැම අවුරුද්දෙම යම් ප්‍රමාණයක් දක්ෂ නිලධාරීන් ප්‍රමාණයක් බඳව ගන්න. මේ සේවය ශක්තිමත් කරන්නේ නැතුව, ඔවුන්ට පුහුණුව ලබා දෙන්නේ නැතුව, ප්‍රමාණවත් නිලධාරීන් ලබා දෙන්නේ නැතුව ඔවුන්ගෙන් විශාල හාස්කම් බලාපොරොත්තු වෙනවා නම් ඒක සාධාරණ නෑ. නමුත් තිබෙන දේවල් අතරින් ඔවුන් විශාල වැඩ කොටසක් ලෝකයේ පුරා කරනවායි කියන එක මට පේනවා. පෞගිය සතියේ දවස් 5ක් විතර ජනාධිපතිතුමා එක්ක අපි කොප්වල හිටියේ. අපේ නිලධාරීන් 5 දෙනෙක්, නිලධාරීන් 3 දෙනෙකුයි තව නිලධාරීන් දෙන්නෙකු එක්ක තාමත්ම පොඩි කණ්ඩායමක් තමයි ඩුබායි වල සහ අබුඩාබි වල ඉන්නේ. ශ්‍රී ලාංකිකයෝ 3,40,000ක් ඇතන ඉන්නවා. මම හිතනවා උන් වැඩ කරන හැටි බලනකොට විශේෂයෙන්ම අපේ සමහර අපේ නිලධාරිනියන් කාන්තාවන් රෑ සමහර නෝට්ස් මට එන්නේ ඊළඟ දවසේ උදේ ස්පීකින් නෝට්ස් උදේ 2:00ට සමහර වෙලාවට උදේ 5ට ඒ කියන්නේ ඒ දක්වා වුන් වැඩ කරලා තමන්ගේ වැඩ කටයුතු කරලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ඒ හින්දා වුන් අපිට ලේසි අඩුපාඩු එකක් දෙකක් දකින්න අඩුපාඩු තියෙනවා. කිසිම දෙයක් සර්ව සම්පූර්ණ නැහැ. නමුත් තිබෙන ඊ타ත්ම සීමිත සම්පත් තුළ වුන් දැඩිව කැප වෙලා වැඩ කරනවායි කියන එක පිළිබඳව අපිට තියෙන ලොකු ආඩම්බරයක්. හැබැයි සමහර අවස්ථාවලදී අපේ മന്ത്രിවරු සහ මහජන නියෝජිතයෝ ඔවුන්ගේ යුතුයකමක් අයිතියක් අපිට පෙන්වලා දීලා තියෙනවා සමහර ස්ථානවලදී ඒ බලාපොරොත්තු වන සේවය නිසි ආකාරයකින් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒ අවස්ථාවේදී අපි ඒවා නිහතමානීව පිළි අරගෙන තියෙනවා. ඒ සම්බන්ධයෙන් කරුණු අධ්‍යයනය කරලා තියෙනවා. ඒ ඕනෑම අවස්ථාවකදී ඒ සඳහා අනවශ්‍ය විදියට ඒගොල්ලන්ව ඩිෆෙන්ඩ් කරන්නේ නැතුව වැඩ කිරීම සඳහා අපි ඔවුන්ට උපදෙස් දීලා තියෙනවා. එක කටයුතු කරලා තියෙනවා. ඊළඟට අපි එකක් කියන්නට ඕන. කොන්සියුලර් ඩිවිෂන් එකේ විශාල පරිවර්තනයක් කරලා තියෙනවා. මම හිතන්නේ ඒක විශාල වැඩ කොටසක්. ඒකේ සම්පූර්ණ ගෞරවය ආයුත්තේ විශාල කොටසක් අපේ නිලධාරීන්ට සහ විශේෂයෙන්ම අපේ ස්ටේට් මිනිස්ටර්ට. එතුමා මේකේ නායකත්වය අරගෙන එතුමාගේ නායකයෝ යාළුවන්ව ස්වච්ඡාවෙන් සම්බන්ධ කරගෙන පහුගිය අවුරුදු 3 බලනකොට ගරු කතානායකතුමනි මං ගාව තියෙනවා මේ ෆිගර්ස් 2000 වර්ෂයේදී අපට ලැබුණා ඩොකියුමන්ට් 1,25,000ක් හදන්නට ඔතෙන්ටිකේට් කරන්න රෙවෙනියු එකට අපිට ලැබිලා තියෙන්නේ මිලියන 100යි. ගිය අවුරුද්දේ 2022 දී ඩොකියුමන්ට්ස් 5,27,000ක් අපි ඔතෙන්ටිකේට් කරලා තියෙනවා. මොකද පිටරට යනකොට ඒක අවශ්‍ය ලැබෙනවා. අපේ ආදායම මිලියන 400කට වැඩි වෙලා තියෙනවා. ඒ හිටපු අයම එකතු වෙලා ඒ වැඩ ටික කරලා තියෙනවා. ස්ටාෆ් එක නැතුව. පොලිමුත් නැති කරලා තියෙනවා. මම හිතන්නේ ඒක ගෞරවයත් අපේ ගරු රාජ්‍ය අමාත්‍යතුමාට යන්නට ඕන. අපි පෝලිං යුගය නැති කරා. ඉස්සර උදේ රෑ 12ට එනවා. උදේ වෙනකන් ඉන්නවා. දැන් එතුමා කතා කරලා අපි හැමෝම එකතු වෙලා ඔන්ලයින් ක්‍රමයක් භාවිතා කරලා ඇප්ලිකේෂන් එකක් ඔන්ලයින් ගන්න පුළුවන්. පොලිමේ ඉන්නට ඕනේ නැහැ. Tamange වෙලාවට අරගෙන යන්න පුළුවන්. අපි එනකොට රෑ 10 වෙනකන් කියු තිබුණා. ඊට පස්සේ අපේ හැකියාව ලැබුණා මේක සම්පූර්ණයෙන්ම කෝඩිනේට් කරලා අධ්‍යාපන අමාත්‍යාංශයත් එක්ක O level A level certificate ගරු කතානායකතුමනි ඇවිල්ලා සර්ටිෆයි කරන්න ඕනේ නැහැ. ඔන්ලයින්ම ඇප්ලයි කරලා ඔන්ලයින්ම සර්ටිෆයි කරන්නට පුළුවන්. සම්පූර්ණ වර්ක් ලෝඩ් එක 100 එතනට එන ප්‍රමාණය 50%කින් අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ වැඩ කටයුතු 3 ගුණයක් වැඩි වෙද්දී අපි queues eliminate කරලා දාලා තියෙනවා.
කාලය අඩු කරලා දීලා තියෙනවා. ප්‍රශ්න වලට උත්තර දීලා තියෙනවා. මේව කාටවත් පේන්නේ නැහැ මොන හරි කුණු ගොඩක් අවශ්‍යගෙන කතා කරන්නේ. ඒ ඔච්චර තමයි ඒකයි. ගරු කතානායකතුමනි මම කියන්නට ඕන හැබැයි එක ප්‍රශ්නයක් අපිට තාම තියෙනවා. ඒ තමයි අපේ ශ්‍රී ලාංකික පුරවැසියෝ පිට රටවල් වල පාස්පෝර්ට් වලට ඇප්ලයි කරනකොට පාස්පෝර්ට් එක ඒ මිනිස්සු එහෙ ඉඳලා එන්නට ඕන. අපේ මිෂන් වලට යන්නට ඕන. මිෂන් එකට බාර දීලා ඒක ඩිප්ලොමැටික් පාස්පෝර්ට් ඩිප්ලොමැටික් පවුච් එකේ ලංකාවට එවන්න ඕන. ඒක විදේශ අමාත්‍යාංශයට ඇවිල්ලා ඒක ආයෙ සෝට් අවුට් කරන්න ඕන. ආයෙ සෝට් අවුට් කරලා ආයෙ යන්නට ඕන මේ ආගමන විගමන දෙපාර්තමේන්තුවට. ආයෙ විදේශ අමාත්‍යාංශයට එන්න ඕන. මේක හරි කරදරයක්. මේකට මාස 3ක් 6ක් විතර යනවා. මම හිතනවා Sri Lankan deserves much better than that. I have spoken to Honorable Minister of Public Security under whom the Department of Immigration and Immigration comes. It's time that we digitalize this whole process. We should be able to do it online and we must find a way to get it done within 2 to 3 weeks. ඉන්න මම හිතනවා අපි අනිවාර්යයෙන් මේ සඳහා ඩිජිටලයිසේෂන් එක පාවිච්චි කරලා අනිත් රටවල් වල තියෙන හොඳ ප්‍රැක්ටිසස් ටික උපයෝගී කරගෙන ඉදිරියට ඒ සඳහා කටයුතු කිරීම සඳහා කැප වෙන්නට ඕනේ කියන එක මම හිතනවා ඒක කළගත යුතු දෙයක්. අපි ඒ සම්බන්ධයෙන් දැනටමත් කටයුතු කරගෙන යනවා. ගරු එමතුමා තා විනාඩි 3යි ඔබතුමාට තියෙනවා. හොඳයි කරුතුමනි. එයින් ගරු කතානායකතුමනි මම හිතනවා අපි සාරාංශයක් හැටියට ගත්තම විදේශ ප්‍රතිපත්ති වල අපි ඍජුව ඉඳලා තියෙනවා. අර චීන නැව් පිළිබඳව කතා කරා. දිගින් දිගට මෙනකොට ඒ පිළිබඳව විවිධ සාකච්ඡා තියෙනවා. ඒකෙන් මිදෙන්න සඳහා අපි ප්‍රථම වතාවට SOP එක ස්ටෑන්ඩඩ් ඔපරේෂන් ප්‍රොසීජර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. අපි කියලා තියෙනවා ඒ ස්ටෑන්ඩඩ් ඔපරේෂන් ප්‍රොසීජර් එක දැන් හඳුන්වලා කැබිනට් එකෙන් අප්‍රූවල් අරගෙන පෞගිය අවුරුදු 10 තුල ලංකාවට නැව්වෙවපු සියලු දෙනාට මේක යවලා තියෙනවා. ඒ අන්ද පිළිගත් ක්‍රමවේදයක් අපි සකස් කරලා තියෙනවා කියන එක අපි කියන්නට ඕන. ඊළඟට පෞගිය ජූනි මාසයේ ඉඳලා අපි විදේශ සේවා සේවය සඳහා තානාපතිවරු ලොට් 3ක් පත් කිරීම සඳහා ගරු ජනාධිපතිතුමාගේ අවසරය අපිට ලැබිලා තියෙනවා. ඒකෙන් මට කියන්නට සන්තෝෂයි 65ක් SLFS officersලා තව 10%කට වැඩිය ඉස්සර හිටපු officersලා මේක අවුරුදු 15කට පස්සේ ගත්තු ප්‍රශස්තතම ප්‍රතිශතය. අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ ඉන්නවනම් ප්‍රමාණවත්ව ඉන්නවනම් ඒ සේවයේ ඉන්න නිලධාරීන් යවන්න. ඔවුන් යවන්නට පෙර අපි තාමත්ම කොම්ප්‍රෙහෙන්සිව් ට්‍රේනින් එකක් ලබා දෙනවා. විවිධ ශේෂ්ත්‍රත් එක්ක උන් සම්බන්ධ කරනවා. විවිධ අමාත්‍යාංශත් එක්ක උන් සම්බන්ධ කරනවා. ඊළඟට අපිට වැදගත්ම දේ මම හිතනවා අපි එක්සත් ජාතීන්ගේ සංවිධානත් එක්ක වැඩ කරනකොට අපි තාමත්ම හොඳින් ඔවුන් එක්ක වැඩ කරනවා. නමුත් අපි අපේ රටේ ස්වෛරීත්වය පාවල දීලා ඔවුන්ට අවශ්‍ය විදියට රට මෙහෙවන්න අපේ කැමැත්තක් නැහැ. අපේ මේ රටේ ජීවත් වන සිංහල ද්‍රවිඩ මුස්ලිම් සියලු දෙනාටම ඉතාමත්ම ගෞරවයෙන් ජීවත් විය යුතු පරිසරයක් නිර්මාණය කර දීම ඕනෑම රජයක වගකීමක්. ඒක කතා දෙකක් නැහැ. ඒ සඳහා අපි කැප වෙන්නට ඕන. මම හිතනවා එහි අඩුපාඩු තියෙනවා නම් අපි විසඳ ගන්නට ඕන. බයි අන්ත දෙකකටම අපිට යන්නට බෑ. අපිට දෙමළ ජනතාවට තමන්ගේ අයිතිවාසිකම් මේ රටේ පුරවැසිය හැටියට ඉදිරියට ගෙන යාම සඳහා අයිතිය ආකාරයෙන්ම අනිත් අයට තියෙන ආකාරයට තිබිය යුතුයි. හැබැයි තවදුරටත් තවත් ජෙනරේෂන් එකක් බෙදුම්වාදයේ ලෙස තල්ලු කරන එක වළක්වා ගත යුතුයි. ඒ එක්ස්ට්‍රීම් දෙක ඇතුලේ තියාගෙන දෙකම ප්‍රතික්ෂේප කරලා ඒකීය ශ්‍රී ලංකාව තුළ සියලු දෙනාටම
තමන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගමින් ජීවත් විය හැකි පරිසරයක් නිර්මාණය කර දීම අපේ යුතුයකමක්, අපේ වගකීමක්. අපි මම අධිකරණ ඇමතිවරයා හැටියට 2020 දී පත් වෙනකොට 400ක් පමණ දෙනා PTA එක යටතේ හිටියා. හිටපු විදේශ කටයුතු අමාත්‍යතුමත් එක්ක එකතු වෙලා අපි ක්‍රමක්‍රමයෙන් මේ සඳහා ක්‍රමවේදයක් සකස් කරලා දුන්නා. පළවෙනි එක තමයි අපි ඇඩ්වයිසරි පැනල් එකක් පත් කරා. අශෝක සිල්වා හිටපු චීෆ් ජස්ටිස් යටතේ. එතුමා ගෙන්නල්ලා බලලා ඇහුවා ඇයි නඩු දාන්නේ නැත්තේ? එක්ක නඩු දාන්න නැත්තම් ඒගොල්ලෝ නිදහස් කරන්න කිව්වා. 200ක් විතර එතනින් නිදහස් වුණා. ඊට පස්සේ අපි IGට කතා කරලා කිව්වා මේ PTA එක සම්පූර්ණයෙන්ම ත්‍රස්තවාදයට සම්බන්ධ දේවල් මිසක අනිත් දේවල් වලට යූස් කරන්න එපා කියලා. So you may remember Professor Pires සැප්තැම්බර් 2021 දී සර්කියුලර් එකක් යවුවා. ත්‍රස්තවාදී කටයුතුට ඍජුව සම්බන්ධ නැත්නම් මේක යූස් කරන්න එපා කියලා. ඊට පස්සේ අපි ඒක ඇමෙන්ඩ් කරා. ඇමෙන්ඩ් කරනකොට ඔබතුමා ඉදිරිපත් කරේ මම සපෝට් කරා. අපි දෙන්නක හැමෝම මේකට විරුද්ධව ඡන්දෙ දුන්නා. නමුත් මේ ඇමෙන්ඩ්මන්ට් එකෙන් බේල් එකට අවස්ථාව ලබා දුන්නා. හැම දෙනාම අද බේල් වෙලා තියෙනවා. 440 දෙනාගෙන් කී දෙනාද අද ඉන්නේ? එක්කෝ ඒගොල්ලන් charge කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ව නිදහස් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ව බේල් කරලා තියෙනවා. ඒ හින්දා if you wait for that perfect law to come, it will never come. But any progress in the right direction should be attached, should be attained. So therefore, I think I will always stand for a country where all Sri Lankan citizens, irrespective of their race, religion, caste, language, should be part of this governing, should be able to live with dignity, and for that we will continue to make whatever possible contribution. But I will also urge we must get out of this separatist tendency. I am sorry to say, last week, a few days ago, we had a beautiful program to talk about the Sri Lankan expatriate community's contribution in another country. Lot of people spoke so well about Sri Lanka, how they want to contribute to the Sri Lankan society, but some representative who represented a particular community was not talking about Sri Lanka or Sri Lankan unity, talking about separatism and the separatist ideals and creating a homeland. Where are we going? Where are we going to, what are we going to achieve? I think that is where we have gone wrong. And as far as our engagement with the UN, Honorable Speaker, we will continue to engage. We have been taking part in what is known as UPR process, Universal Periodical Review. We are going to the Cabinet to establish a sectorial oversight committee within the Cabinet to implement those recommendations which we have adopted. But we will not be bullied by any Western countries who practice hypocritical double standard. We all can see and to tell us how we should run our country. We will never be bullied by that. We will do what is good for our people in this country, which include everybody. But we will not be bullied because I have no intention of going and seeking refuge in some other country. So therefore, I have no obligation in this role other than for my country and what is good for my country. Therefore, if anyone, but we must also say, we have absolutely no problem with those countries and their administration, but we have some problem with some of the politicians who, as External Minister of India very correctly pointed out, driven by vote bank politics, which is true. So we are not going to cater into the vote bank politics of Western capitals. We are a sovereign state. We are not going to beg and give up our right and our sovereignty just to create few jobs or to give up our rights. It has to be a dignified, sovereign relationship between our countries and any country in the world. That's how we can stand up. That's how we will survive. That's the only way forward.
That of Sri Lanka had done in the past. That is what we are doing now. That is how we should do in the future. Thank you very much, Honourable Speaker. සුදී විපක්ෂ නායකතුමා. ගරු කතානායකතුමනි මම ඉල්ලීමක් කරනවා මේ වැදගත් විවාදයක් සාකච්ඡා වන මොහොතේ අපිට ලංච් අවර් එකත් අරගෙන මම හිතන්නේ එතුමාගේ විරෝධතාවයක් නැහැ. අපිට ඒ අවස්ථාවත් ලබා ගමු. හායි. ඒක උඩට ගිහින් නිකන් දුන්න. Honourable Speaker. No. Please go ahead. Just a point of order. Yes. Just to make a correction to what the Honorable Minister said, the consular division was made electronic from the original system in 2017, sir. It was done under the direction of Ambassador Ganegamarachi. We won the best award for e-governance that year. So when you talk about what good things that have been done, that's good. But also you must recognize how it happened. So you didn't create the EDAS system. The EDAS system was created in 2017, just to make that point, so that in the future you will not make that mistake. Respond to that. I never said that the EDAS system. We introduced the e-channeling system last year in order to give appointments. That eliminated the queues. Then we connected with the Education Ministry 3 months ago. That eliminated the 50% of people who were asked to physically present. Of course, the computer systems were there. But when we took over, you know how many days there were thousands of people who were in queues. I think Minister Balasuriya will be able to say that. No. Let us be honest. Right? If Lord created, can I have the floor? Yeah. Right? The actual waiting time was 6 hours, sir. Right? Under Honorable Mangala Samaravira, when we did it, we brought it down to 10 minutes. That is by creating the EDAS system. It is because of these people who messed it up. There were so many people wanting to leave the country. That is what happened. So let us be honest. Right? Let us be honest about what we are saying. That's all I'm saying. Right? Give the credit to people who did it. Who? Don't shout, man. I never said about myself, man. I never said anything about me. I said about Mangala Samaravira. Just say the truth, man. You all created all the bloody nonsense. What are you? Why you don't need to scream like an idiot? Yeah. Why? Please, yes, Garumatuma. Honourable Speaker, I never take underboard this credit. I gave the credit to my state minister. He the one who was behind this. It is easy for somebody to write theories and make lectures. What matters is, when it's required on the ground, take up the challenge and face it. Do that, Mr. Silva. Let me respond. Stop talking to me. Please. Yeah, why do? Yeah. Yeah. Let me respond. Right? You don't try to make insinuations against me, Minister. Right? What did you do? You talk about you're standing for every community in this country. What did you do? No, What did you okay. did you stand up for your own community? Please. Right? Don't talk. Let the Deputy Minister take it up. Yeah. Please calm down, and we will go we'll listen to the Deputy Minister. Right, please calm down. Yeah. Honourable Speaker. Yeah. Now, please honourable members, please calm down, Honourable Minister. Tried a clarification. Let the Deputy Minister to explain. Yes. Honourable Please. Speaker. Honourable Harsha, Honourable member. Please, Harsha. Honourable member, if you just calm down, I can provide a clarification.